everyone. දැන් වෙලාව හවස 4යි. ඔබ එකතු වෙන්නේ විශ්වවාහිනී යාරා තීරයත් එක්ක. ඔබ දන්නවා යාරා තීරය ප්‍රේමණීය හෝරාව. අපි කතා කරන්නේ ආදරය, කලාව, సౌందර්යය වගේ ලස්සන දේවල් ගැන. ඉතින් මේ ලස්සන දේවල් ගැන කතා කරන්න අද අපි යාරා තීරයට කැඳවාගෙන ආව කෙනා ඔබ දකින්න ඇති. ඇය ආශා තෙන්නකෝන්. අපි ආදරෙන් පිළිගමු ආශාව. ආයුබෝවන් ආශා. යාරා තීරයට අපි ආදරෙන් වාව පිළිගන්නවා. ගොඩක් දේවල් කතා කරන්න තියෙන හින්දා තමයි මම මේ ඉක්මනට ආරම්භයක් ගන්නෙ. ඔබ දන්නවා අපිට ආශා අමුතු කෙනෙක් නෙමෙයි. මෙල්බන් නුවර ඉන්න අපි ඔක්කොම ඈව අපේ මෙල්බන් වේදිකාවේ දකිනවා. ඒ වගේම ඇගේ කටහඬ අපි ආදරය කරන කටහඬක්. ඉතින් ඒ ආදරණීය කටහඬ අවදි කරවන්න තමයි අද යාරා තීරෙන් මේ ලෑස්තිය. ඉතින් විශේෂයෙන්ම මම ඔබට කියන්න ඕනේ අපි ඇයට යාරා තීරයට අද ආරාධනා කරේ ඇගේ නවතම ගීතයක් අපි රස විඳින්න ඉතාම ආසන්නයි හරිදාෂා. ඉතින් මේ ගීතය වෙනස් විදිහේ ගීතයක්. අපි ඒ ගැන කතා කරන එක පසුවට තබලා ආශාගේ සුළමුළ පොඩ්ඩක් කතා කරලිමු. ආශා අපිට කියන්නකෝ ඉස්කෝලේ කාලේ ඉඳලා කොහොමද මේ ගායන හැකියාවන් වලට ඔබට තිබෙන හැකියාව බඳුරගත්තේ? කොහොමද මේ ගායනය සම්බන්ධයෙන් සහ කොහොමද මේ ගායිකාවක් විදිහට ඔබේ ගමන ආරම්භ වෙන්නේ? ඔෂතු චුරි කාලේ සිද්ධ කියන්න ඉතින් පුලංකම තිබ්බා. ඉතින් එක දේවල් ප්‍රදැනග අන්තගත්තා. එනකොට මම සංගීතය විෂයක් විදිහට හැදැරුවේ පාසල් කාලේ ඔලෙවල් එකනේ සාමාන්‍ය පෙළ විභාගයට තමයි සංගීතය හැදැරුවේ. ඉතින් මම ඒ සඳහා ගායන වාදනය දෙකම තෝරගත්තා. ඉතින් ඒ වගේම මම පාසලේකට ඡායාග්‍රහණ ලබා ගත්තා ඒ සංගීතයෙන්. පළවෙනි එක තමයි සමස්ත ලංකා මම ඒකල ඛ්‍යාල රාගධාරී සංගීතයෙන් දෙවන ස්ථානය දිනාගත්තා. ඒ වගේම බාත්කණ්ඩ විශ්වවිද්‍යාලයේ එක්සෑම් එකකින් මම ඉහළින් සමත් වුණා. ඒ වගේම විශාරද මම පළවෙනි විභාගය විතරයි කරගන්න පුළුවන් වුණේ. මොකද මම උසස් පෙළට සයන්ස් එහෙම විද්‍යා සබ්ජෙක්ට් එක හින්දා මට එතනින් එහාට සංගීතය ගැන මේ හදාරන්න කාලය ලැබුණා. ඒ වගේම තමයි අද පාසලේ මට අවස්ථාවක් ලැබුණා තරඟයකින්. මම ඒ තරඟේ ජයග්‍රහණය කළා යුදහමුදා සංගීත කණ්ඩායම තේරිලා. ආශා බොහොම සුකුමල විදිහට හිටියට යුදහමුදා සංගීත කණ්ඩායම තේරිලා කියලා මේ අපි එක දැනගෙන හිටියේ නෑ. ඒ ගැන පොඩ්ඩක් විස්තර කියන්න ආශා. ඔබ ඒ කියන්නේ ඔබ ඒ කණ්ඩායමේ ඒ විදිහට ගායිකාවක් විදිහට කටයුතු කළාද? කටයුතු කරන හම්බුනේ නෑ අතර මම. මොකද තේරිපත් වුණා. හැබැයි අපේ අම්මලා ඇත්තට කැමති වුණා. මොකද ඒ දවස්වල ලංකාවේ තිබ්බ යුද වාතාවරණය නිසා ඒගොල්ලෝ බය වුණා මේකට ගියොත් යුද්ධයක් දායිද දන්නේ නැහැ කියලා. සින්දු විතරක් කියලා නිකන් ඉන්න බැරි වෙයි කියලා. ඒ නිසා මට ඉතින් ඒ අවස්ථාව අතර මගෙල්ලා. එතකොට ආශා දැන් අපි කතා කරමු. දැන් ඔබ මෙල්බර්න් නුවරට පැමිණනේ කොයි කාලෙද? මම 2008 තමයි මෙල්බර්න් නුවර පදිංචියට එන්නේ. එතන ඉඳලා ඔබ වෙනම රටක ඔබේ සංගීත හැකියාව වෙනම රටක වෙනම පරිසරයක ඔබට ගායිකාවක් විදිහට ඉදිරියට යන්න ගොඩක් බාධා තිබුණාද? ඇත්තටම මම හිතන්නේ ඒක ලේසි ගමනක් කියලා. මොකද මම මේ රටට ආවේ මේ රටේ ඉස්තර පදිංචිය ලබා ගන්නනේ. ඉතින් මට ඒ සඳහා ගොඩක් කැප වෙලා වැඩ කරන්න උනා. ඉතින් මට ඇත්තටම සංගීතය කියන එක මගේ ජීවිතෙන් ඈත් වුණා කිව්වොත් කයම් කාලෙකදී හරි. ඉතින් සින්දු කියනවා ඉතින් ඒක නවත්තන්න. නමුත් නිර්මාණ මෙහි කිරීම පැත්තෙන් මට ඇත්තට මොනවත් කරන්න හම්බුනේ නැහැ. ඉතින් ඔස්ට්‍රේලියාව ඉස්සර පදිංචි සඳහා ගොඩක් දේවල් වදන්නවා කරන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් කරගෙන හිටිය නිසා ඉතින් මං කොහොමරි මගේ ඒ ටාගට් එක හරි ගියා. ඉතින් ඊට පස්සේ තමයි මං ආයේ දැන් කියන්නේ ඊට පස්සෙත් එක්ක නිර්මාණ ගොඩක් බිහි වුණා. ආශා ලස්සනට සින්දු කියනවා අපි අහගෙන ඉඳලා තියෙනවා. ඉතින් ඒක නෙමෙයි මට තව තොරතුරක් දැනගන්න ලැබුණා. ආශාට සින්දු ලියන්නත් පුළුවන්. හරිද මම කියන දේ? ආශා ලියපු සින්දුව ගැන පොඩ්ඩක් කියන්නකෝ අපිට. ඔචත් 2015 මගේ පළවෙනි මියුසික් වීඩියෝ එක මම අමිත් ගුරු තමයි ඒකේ මට මියුසික් නිර්මාණය කරන්න දුන්නේ සංගීත නිර්මාණය. ඉතින් ඒකේ වචන ටික මගේම තමයි මම තමයි ලිව්වේ. මට හිතෙනවා ඒ ගීතෙන් අපි කොටසක් රස විඳලිමු කියලා. නිදුන් කොනින් නාවේ සිතුවමක් වාදී මේ වාසීතලේ තනි වී තාලුවේ තනපුලි මෝහම සොයා ඔබ ගිය දා හිතට මොදී නිදුන්
හොඳයි ආශා දැන් අපි ඒ ගීතේ බොහොම රසවින් දෙක හරිම ලස්සනයි. ඉතින් ආශා මෙහෙම කතා කර කර ඉන්නකොට කටහඬ හරි ලස්සනයි නිකන් කතා කරලා. ඉතින් මට හිතෙනවා අපි පොඩ සින්දුවක් කියවලා ගමුද කියලා. ආශා කියන්නකෝ අපි ඔක්කොටම අහන් ඉන්න සින්දුවක්. තව එක පාර ඇවිදින් බලාල ගියානම් හිතට නැවිදනා කියලා දන් ගාතා මතකයි කවි මාලා තනි වෙලා හරිම ලස්සනයි ආශා. තව සින්දු කියවන්න හිතනවා. ඉතින් අපි ඊට වඩා දේවල් කතා කරන්න තියෙනවා. මම හිතනවා ආශා මේ cover song එක තමයි ඔයාව ගොඩක්ම ජනප්‍රිය කරපු cover song එක ලංකාවෙත් ඕස්ට්‍රේලියාවෙත්. ඉතින් මම කැමති ඒකේ කොටසක් අපි නරඹමු ආශා. අනිවාර්යයෙන්ම නරඹලෙමු. මේ cover song එක අපි හැමෝම දැකලා තිබුණා. අපි මේකට හරි මාස වුණා. මම හිතනවා ඔබට අපි කලින් කිව්වා වගේ ඔබට විශේෂ ජනප්‍රියත්වයක් හිමුණු cover song එකක්. මේ cover song එකේ ඔබට උපකාර කරපු, ඒ කියන්නේ මේ production team එක ගැන පොඩ්ඩක් මතක් කරමු දාශා. ඔව් ඇත්තටම චතු මේ cover song එක මම නිර්මාණය කළ දුන්නේ විඳිගේ ගුණරත්න. එයාත් මෙල්බන්මයි ඉන්නේ. ඉතින් විඳිගේගේ ඇත්තටම යෝජනාවක් මේක. එයා ඉතින් මේ සින්දුව මට ගැලපෙනවා කියලා suggest කරා. ඉතින් මම හිතන්නේ ඇත්තටම මාස හිතනවා. එතකොට තමයි ඇත්තටම සින්දුව ඇහුවේ. ඉතින් මම පස්සේ ආස හිතනවා ඒක අපි උපේකා නිර්මාණගේ ලස්සනම ලස්සන ගීතයක්. ඉතින් විඳිගේ තමයි මට එක රිමේක් කරලා අපහු සංගීතය අලුතෙන් මේවා කරලා ඔක්කොම කරලා දුන්නේ. ඉතින් ලස්සන වීඩියෝ එකක් කරලා දුන්න සංකලී මල්ලි. ඉතින් ඇත්තටම හරිම සතුටුයි. ඒක ඇත්තටම සාර්ථකම සාර්ථකම කවර් සොන් එකක්. හරිම සතුටුයි. මොකද අපිත් ඒකට බොහොම ආස වුණා. හරිම ඇලුම් කරපු ගීතයක් ආශා ඔබේ කටහඬින් අපි ඇහුවේ. ඉතින් අපි කතා කරමු අද ආශාව යාරා තීරයට ගෙන්නපු මාතෘකාවට. ඔන්න දැන් තමයි එන්නේ අපි ආශාව ගෙන්නුවේ ඇගේ අලුත් නිර්මාණය ගැන කතා කරන්න. අපි අහන්න යනවා ආශා කවදාවත් නොකියපු විදිහේ වෙනත් ආරයක ගීතයක් සැලෙනා. ඉතින් මේ ගීතය ආශා බලාපොරොත්තුෙන් හිටපු ආශා කරන්න කැමැත්තෙන් හිටපු විදිහ නිර්මාණයක්. ඉතින් අපිට ඒ ගැන කියන්න ආශා. ඔව් ඔෂතු ඇත්තටම මේ පාර මේ ගීත ඔගලන්ටම දකින්න හැම වෙලෙම ලොකු වෙනසක්. මොකද මම දැනට ගායනා කරලා තියෙන ගීතවලින් හත්පසින්ම වෙනස් ගීතයක්. ඇත්තටම මගේ මම ආස කරපු මගේ මනසේ තිබිච්ච නිර්මාණයක් තමයි. ඉතින් මේ ගීතයත් මේකේ මියුසික් වීඩියෝ එක. ඉතින් මේ රූප රචනය සිදු කියන්නේ ලංකාවේ නේද ආශා? අපිට ඒ ගැන පොඩ්ඩක් විස්තර කරන්න. ඒකත් විශේෂ ලංකාවේ කොයි පළාතේද? ඇත්තටම ලංකාවේ තමයි මේක නිර්මාණය කරේ. මොකද මේක සගා ප්‍රොඩක්ෂන් යටතේ කරන නිර්මාණයක්. ඉතින් සගා තමයි මට මේ පද රචනය ඔක්කොම සගාගේ, ඒ වගේම ප්‍රොඩක්ෂන් එකත් සගාගේ. ඉතින් එයා මට සින්දු ඉස්සෙල්ලාම දෙකක් කිව්වා. ඉතින් මම එකකින් මේ ගීතේ තව ගොඩක් වඩාත්ම කැමති වුණේ. ඉතින් එතන ඉඳලා තව මේක පටන් ගත්තේ. ඇත්තටම ඒ වගේම මේක අවුරුද්දකට වැඩි කාලයක් අපි ප්ලෑන් කරලා ඩාක් එකේ කොස්ටියුම් එකේ ඉඳලාම ගන්න කවුද ඒ හැමදේම ප්ලෑන් කරලා ඉතින් ලස්සන නිර්මාණයක් අපි කරගත්ත කියලා මම ඇත්තටම පෞද්ගලිකව මම සතුටු වෙනවා. ආශා දැන් අපි මුලින්ම කිව්වා වගේ මේ ගීතය ඔබ නොකළ ආකාරයේ වෙනස් නිර්මාණයක්. මේ වෙනස ඔබ දකින්නේ කොහොමද? තනු නිර්මාණයේද නැත්නම් ඒ පද රචනයේද එහෙම නැත්නම් ගායන ශෛලියේද? මේකේ ඔය චතු කියපු කාරණා තුනම ගැඹලා තියෙනවා. ගායන ශෛලිය, පද රචනය, ඒ වගේම අපේ රූප රචනාව වෙනස් ආකාරය. ඒ හැමදේම මම මෙතෙක් කරපු නැති විදිහ නිර්මාණයක්. ඉතින් ඇත්තටම කියනවනේ මේක ලංකාවේ S2 ස්ටුඩියෝ එකේ තමයි පෙරුවගත කරේ. ඉතින් ඇත්තටම මම මෙහෙ හිටියේ. එතකොට දැන් අවුරුදුකට කලින් ඉතින් මට මේ ගීතය මම ඉස්සෙල්ලාම මෙහෙ තමයි අපි රෙකෝඩ් කරේ. ඒත් වින්දිකගේ ස්ටුඩියෝ එකේ තමයි අපි රෙකෝඩ් කරේ. ඉතින් ඇත්තටම ඒක හොඳට රෙකෝඩ් එකකින්
රෙකෝඩින් කරලා තිබ්බා. ඉතින් ඇත්තටම ඇප්‍රීෂিয়েට් කරා ඒකට. ඉතින් අතර වින්දිකට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් මට මේ මූලික අඩිතාලම දාලා දුන්නට ඉතින්. ඉතින් ඒ වගේම ඊට පස්සේ ඉතින් මේකේ කත්තා නායකයා තමයි දිස්සකා. මොකද එයා තමයි මේක මුලින් ඉඳලා පිළිවෙත මාත් එක්ක හැමතිස්සම කතා කර කර මගේ රික්වයර්මන්ට්ස් එතකොට එයා දෙකට හරියට හැමදේම හරියට මේ වෙනකන් කතා කර කර දේවල් හැමදේම ඕගනයිස් කරා. ඉතින් මම මෙහෙ හිටියේ හැමදේම මේ පැත්තෙන් බලාගත්තා. මට ලංකාවට ගිහිල්ලා තනිකර ඉතින් මට ඇඩ් කරන්න විතරයි තිබුණේ. අනිත් ඔක්කොම දේවල් කරලා තිබුණා. ඉතින් ඇත්තටම මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා සගාට. මොකද මගේ මියුසික් නිර්මාණ වීඩියෝ එක නිර්මාණ කරගන්නට මට උපරිම එයාගේ සහයෝගය දුන්නට. ඔව්. ඉතින් ආශා දැන් මේ කුතුහලයත් එක්ක මම කැමති ගීතේ ට්‍රේලර් එක අපි පොඩ්ඩක් රස විඳිමු. ලස්සනයි. ඉතින් අපි බලාගෙන ඉන්නවා මේ ගීතය දකින්න. ඒ වගේම ආශා දැන් මම අහන්න කැමති මේ ළඟදිත් ඔබේ නව නිර්මාණයක් ඉදිරිපත් වුණා. ලස්සන ගීතයක්. අයි මම හිතනවා සමන් කුලරත්න පද රචනය කරපු. මේ ගීතය ගැන චුට්ටක් මතක් කරමු. ඔව්. මම මේ මෑතකදී අපි රිලීස් කරපු ගීතය ඉන්ස්ටිට් මිරහාන තමයි සංගීත නිර්මාණය කරලා දුන්නේ. ඒ වගේම පද රචනය සමන් කුලරත්න. ඉතින් අතට මේකත් ගොඩාක් ලස්සන නිර්මාණයක් තියෙන දවස්වල විකාශය වෙනවා. ඉතින් අතන ගොඩක් දෙනාගේ මට කමෙන්ට්ස් හම්බුණා මේ ගීතය ගොඩක් ලස්සනයි කියලා. සතුටේදී ආශාගේ මේ ගමන හරි සුන්දර ගමනක්. ඔබ ගායිකාවක් විදිහට අපි අඳුරනවා මෙල්බර්න් වේදිකාවේ. මම කැමති ආශා මේ වෙලාවේ මොහොතක් අරගෙන ඔබෙන් අහන්න. අපි දන්නවා මෙල්බර්න් වල සමහර වෙලාවට ලංකාවටත් වඩා වැඩියෙන් ප්‍රසංග පැවැත්වෙන නුවරක් මෙල්බර්න්. ඉතින් ඔබ මෙල්බර්න් වේදිකාවේ බොහෝ සංගීත ප්‍රසංගවලට ඔබ ගායනයේ දායකත්වය දෙනවා. ඔබ මොකද හිතන්නේ මෙල්බර්න් වේදිකාවේ අත්දැකීම් ගැන? එතෙක් මෙතෙක් ඔබ මේ ආ ගමන දුර මෙල්බර්න් වේදිකාවේ අත්දැකීම් ගැන අපිට කියන්න. ඔබට ලැබුණු අවස්ථා ගැන. ඔව්. ඇත්තටම මම ඉස්සෙල්ලා මෙල්බර්න් වේදිකාවට ගොඩවැදනේ 2016 රන්තර් කොන්සර්ට් එකේ. ඒකේ සිංකරේ ඔමාරියා, බාජි සුසාන් ඒ වගේම ශිහාම් මෙහෙරංග. ඉතින් ඇත්තටම මගේ පළවෙනිම අවස්ථාව ලබා දෙන්නේ ඉමල් කවිත්තසෙන්. ඉතින් ඔබට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අදටත් මම. මොකද ඒක මට ඇත්තටම පළවෙනි මන්දකීමනේ. ඉතින් ඒ වගේ මම විශ්වාස කරලා ඒ වගේ දේවල් දෙන්න කියලා මට අදටත් මම ඇට ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒ ආගමනේ මට ගොඩාක් දෙනා උදව් කරලා තියෙනවා. ඒ වගේම තමයි මම ගොඩක් කොන්සර්ට්ස් රසකින් දායක වුණා. ඊට පස්සේ සිසි රසගි, එතකොට සිනහවාතරින්, ඒ වගේම අපේ මෙල්බර්න් පැවැත්වෙන රිදි රැක් එකේ මම මොහාන් දර්ශනත් එක්ක පළවෙනි මුල ආරම්භ ගීතය කිව්වා. ඉතින් ධනුෂ්ක ෆර්නාන්ඩෝ මම ස්තුතිවන්ත වෙනවා මට අවස්ථාව ලබා දෙන්නට. ඒ වගේම සින්දු ඇස්ස, ගීත තාරකා, දැන් මම ඉදිරියට ඉන්න එකකේ ඒ වගේ තව මට ඇත්තට මතක නැහැ. මගේ ඒ වගේ කියන ගොඩක් දේවල් වලට සහභාගීලා තියෙනවා. ගොඩක් අර සාමාන්‍ය උපහාර වල වල එතකොට මෙහි තියෙන මේ තව විශේෂ ප්‍රසංගවලදී ඉතින් ගොඩක් දේවල් සහභාගීලා තියෙනවා. ඉතින් ඒ අවස්ථාව මට ලබා දුන්න හැමෝටම මම ගොඩාක් අවංකව සිතිවන්ත වෙනවා. ඉතින් ආශා ඔබේ මේ සංගීත දිවි අපි කියමුකෝ කලා ජීවිතයට අමතරව ඔබ ලස්සන දූලා දෙන්නේගේ මවක්. ඉතින් මේ කටයුතු ඔබ කොහොමද කළමනාකරණය කරගෙන අරගෙන යන්නේ? හරි ලස්සන ගමනක් ඔබ යනවා. අපි දකිනවා ගායිකාවක් විදිහට ඔබ ඉදිරියට යනවා. ඔබට බොහෝ දෙනෙකුගේ ආදරය හිමි වෙනවා. ඉතින් මේ ගමනේදී ඔබ කොහොමද කාන්තාවක් විදිහට මේ හැමදේම ලස්සනට බැලන්ස් කරගෙන කාලය කළමනාකරණය කරගන්නේ ආශා?
ඉතින් මගේ දා චුටි දුවලා දෙන්න. ඉතින් ඒ දෙන්නත් ඇත්තට මාව ඇප්‍රීෂিয়েට් කරනවා, මට මාව එන්කරේජ් කරනවා ඉතින් මේ හැම දෙයකටම. ඉතින් ඒ වගේ මෙහෙමයි වැඩ ගොඩාක් තියෙනවා නැත්ද නැහැ. මම ජොබ් එකක් කරනවා, මම ඇලි ලෙන්සෙන්ට් එකක් වැඩ කරනවා. ඉතින් රාජකාරී කටයුතු අමතරව ඉතින් ළමයි දෙන්නගේ වැඩයි, ගෙදර වැඩයි හැම දෙයක්ම ඉතින් කරගෙන ඒ ලද අවස්ථාවේ මමගේ ආසම දෙයත් ඉතින් කරන්න අමතක කරන්නේ නැහැ. ඉතින් විශ්වවාහිනී නාලිකාව විදිහට අපි ඔබට සුබපතනවා ඔබේ ගමනට. ඒ වගේම මෙහෙට අනිද්දා අපි රසවින්දින්නට යන මේ සැලෙනා ගීතය ඉතින් අපි බලාගෙන ඉන්නවා. ආශා ඒ ගීතය තුළින් ඔබේ අපි දැක්ක විදිහේ දක්ෂතා දකින්න අපි සුබ පතනවා. ඒ වගේම තව දවසක යාරා තීරයේදී අපි ආශාව හමු වෙමු. ඉතින් එතෙක් ඔබේ කාලය අපිට දුන්නට බොහොම ස්තුතියි. අපි හැමෝම එක්ක අපි ඔබට සුබ පතනවා ඔබේ ගමනට. ආයිබෝන් කියනවාද? ආයිබෝන් ආශා. ආයිබෝන් චන්ද, බොහොම ස්තුතියි. ආමාවි බෙන්සන සම්බන්ධ කරගත්තට ස්තුතියි. තවත් දවසක හමු වෙමු.